Hello everyone, welcome back to Sampath Kaluarachchi YouTube channel. Today I am going to teach you how to use present perfect continuous tense. අද දවසේ මම ඔබට උගන්වන්න යන්නේ tenses වල තියෙන ඊටාම සුවිශේෂී භාවිතයක්. ඒ තමයි present perfect continuous tense. බොහෝ අය ඉංග්‍රීසියෙන් කතා කිරීමේදී මෙම භාවිතය වරද්දා ගන්නවා. අන්න ඒ නිසායි ඊටාම සරලව ඊටාම පැහැදිලිව present perfect continuous tense එක ඔබට උගන්වන්න මම තීරණය කළේ. හොඳයි. අපි present perfect continuous tense එක භාවිත කරන්නේ යම්කිසි ක්‍රියාවක් කාලයක් තිස්සේ සිටන් කරමින් ඉඳලා තියනවා යනුවෙන් අදහස් ප්‍රකාශ කිරීම සඳහායි. මෙන්න මෙහෙම අදහස් අපි ප්‍රකාශ කරනවානේ. ඔහු අවුරුදු 10ක සිටන් මෙහි වැඩ කරමින් ඉඳලා තියෙනවා. මම 2008 සිටන් ඉංග්‍රීසි උගන්වමින් ඉඳලා තියෙනවා. මේ වාක්‍ය දෙකේම කාලය විස්තර වෙලා තියෙනවා. අවුරුදු 10ක සිටන් 2008 සිටන් මෙන්න මේ වගේ අදහස් ප්‍රකාශ කිරීමේදී අපේ present perfect continuous tense එක තමයි භාවිත කරනු ලබන්නේ. යම්කිසි ක්‍රියාවක් කාලයක් තිස්සේ සිටන් කරමින් ඉඳලා තියෙනවා යනුවෙන් අදහස් ප්‍රකාශ කිරීමට අපි present perfect continuous tense එක භාවිත කරනවා. මෙහිදී ඔබ විශේෂයෙන් සැලකිලිමත් වෙන්න ඕන. කාලය විස්තර කිරීම සඳහා අපි for සහ since භාවිත කරනු ලබනවා. මේ දෙකේම තේරුම මෙම අවස්ථාවේදී සිට කියන එක. නමුත් ඔබ මතක තියාගන්න භාවිත කරන ආකාරය වෙනස්. for භාවිත කරන ආකාරය සහ since භාවිත කරන ආකාරය ඔබ පැහැදිලිව දැනගත යුතු වෙනවා. හොඳින් අහගන්න. since අපි භාවිත කරන්නේ යම්කිසි කාලයක ආරම්භක දින සිට කියන්න. උදාහරණයක් වශයෙන් 2010 සිට ඔබ යම්කිසි ක්‍රියාවක් ආරම්භ කරන්නේ 2010 සිට කියනකොට අපි ගන්නේ since 2010. since 2010. හොඳින් මතක තියාගන්න. තව උදාහරණයක් ගත්තොත් 7:30 සිට යම්කිසි ක්‍රියාවක් ඔබ ආරම්භ කරන්නේ 7:30ට 7:30 සිට කියනකොටත් අපි ගන්නේ since 7:30. since 7:30. හොඳින් මතක තියාගන්න. අපි for ගන්නේ යම්කිසි මාස ගණනක සිට, දින ගණනක සිට, අවුරුදු ගණනක සිට, එහෙම නැත්නම් පැය ගණනක සිට කියනකොට අපි for භාවිත කරනවා. For an example, අවුරුදු 10ක සිට. for 10 years. මාස 5ක සිට. for 5 months. පැය 3ක සිට. for 3 hours. අන්නේ ආකාරයට අවුරුදු 10ක සිට, මාස 5ක සිට, පැය 3ක සිට කියනකොට අපි ගන්නේ for. හොඳින් මතක තියාගන්න, වරද්දා ගන්න එපා. since ගන්න අපි ආරම්භක දින සිට කියනකොට උදේ සිටන් since morning, ගිය අවුරුද්දේ සිටන් since last year, ගිය මාසයේ සිටන් since last month, 1995 සිටන් since 1995, පැය 5ක සිටන් for 5 hours, සති 3ක සිටන් for 3 weeks. ඔබ හොඳින් අවබෝධ කරගන්න, පටල ගන්න එපා. මේ සමගම ඔබට මතක් කරන්නට කැමති අපගේ ත්‍රෛමාසික ප්‍රායෝගික කඩිනම් ඔන්ලයින් ඉංග්‍රීසි පාඨමාලාව පිළිබඳව ඔබට විස්තර ලබා ගැනීමට අවශ්‍යයි නම් තිරයේ දිස්වන මෙන්න මේ නම්බර් එකට 071 47 22 516ට ඔබගේ නම WhatsApp කිරීමෙන් ඔබට අපේ පාඨමාලාව පිළිබඳ සියලුම විස්තර ලබා ගැනීමට හැකියාව තියෙනවා. හොඳයි, අපි දැන් යමු present perfect continuous tense භාවිත කරලා වාක්‍ය නිර්මාණය කරන්න. වාක්‍ය නිර්මාණය කරන්න යන්න කලින් ඔබ දැනගත යුතු වෙනවා වාක්‍ය නිර්මාණය කිරීම සඳහා භාවිත කරන structure එක. මෙන්න මේ structure එකට තමයි අපේ present perfect continuous tense වාක්‍ය නිර්මාණය කරන්නේ. පළමුව subject. subject පසුව have සහ has භාවිත කරනවා. අනිවාර්යයෙන්ම ඉන්පසුව been තැබිය යුතු වෙනවා. subject, have, has, ඊට පස්සේ been,
ඊට පස්සේ ඔබ හොඳින් මතක තියාගන්න ක්‍රියාපදය තැබිය යුතු වන්නේ ing ස්වරූපයෙන්. eat නම් eating, learn නම් learning, work නම් working. අන්න ඒ ආකාරයට ක්‍රියාපදය අනිවාර්යයෙන්ම ing ස්වරූපයෙන් නොයසේ නම් present participle ස්වරූපයෙන් තැබිය යුතු වෙනවා. හොඳයි. අපි වාක්‍ය කීපයක් නිර්මාණය කරමු. ඔහු අවුරුදු 10ක සිටන් මෙහි වැඩ කරමින් ඉඳලා තියෙනවා. ඔහු අවුරුදු 10ක සිටන් මෙහි වැඩ කරමින් ඉඳලා තියෙනවා. අපි වාක්‍ය ආරම්භ කරන්න ගන්නේ ඔහු කියන්න අපි ගන්නේ he එක්ක ගන්නේ have been ද has been ද. ඔබ දන්නවා he එක්ක ගන්නේ has been. He has been working here. ඔහු මෙහි වැඩ කරමින් ඉඳලා තියෙනවා. He has been working here. අවුරුදු 10ක සිටන් කියනකොට අපි ගන්නේ since 10 years ද for 10 years ද. අපි ගන්නේ for 10 years. He has been working here for 10 years. ඔහු අවුරුදු 10ක සිටන් මෙහි වැඩ කරමින් ඉඳලා තියෙනවා. ඔබ වරද්දා ගන්න එපා. He is working here for 10 years කියලා කියන්නේ නැහැ. present continuous tense එක අපි භාවිත කරන්නේ නැහැ කාලය විස්තර කිරීමේදී. He has been working here for 10 years. ඔහු අවුරුදු 10ක සිටන් මෙහි වැඩ කරමින් ඉඳලා තියෙනවා. අපිට පුළුවන් ඕනි නම් since දාලත් මේ වාක්‍යය කියන්න. ඔහු 2012 සිටන් මෙහි වැඩ කරමින් ඉඳලා තියෙනවා. ඔහු 2012 සිටන් මෙහි වැඩ කරමින් ඉඳලා තියෙනවා. He has been working here since 2012. 2012 සිට. අපි එතනදි ගන්නේ since යන භාවිතය. හොඳයි, ඒකම අපි කොහොමද කියන්නේ මම අවුරුදු 15ක සිටන් මෙහි වැඩ කරමින් ඉඳලා තියෙනවා කියලා? I have been working here for 15 years. I have been working here for 15 years. මම අවුරුදු 15ක සිටන් මෙහි වැඩ කරමින් ඉඳලා තියෙනවා. අපිට අහන්න ඕන වෙනවනේ සමහර අයගෙන් ඔයා මෙහි කොපමණ කාලයක සිටන් වැඩ කරනවද කියලා නේද? අපි එහෙම අහනවා. අලුතෙන් තැනකට වැඩට ගියාම අපි අහනවා නේද අපිට හමු වෙන අයගෙන් ඔයා මෙහි කොපමණ කාලයක සිටන් වැඩ කරමින් ඉඳලා තියෙනවද? කොහොමද ඒ ප්‍රශ්නේ ඉංග්‍රීසියෙන් අහන්නේ? කොපමණ කාලයක සිටන්ද කියලා ප්‍රශ්නය අහනකොට අපි ගන්න ප්‍රශ්නවාචී පදය තමයි how long. How long. අපි මේ ප්‍රශ්නය අහන්නේ මෙන්න මෙහෙමයි. How long have you been working here? How long have you been working here? ඔයා මෙහි කොපමණ කාලයක සිටන් වැඩ කරමින් ඉඳලා තියෙනවද? එතකොට එයා කියයි I have been working here for 10 years. I have been working here for 20 years. I have been working here for 12 years. ඒ ආකාරයට වැඩ කරමින් ඉඳලා තියෙන කාලය විස්තර කරයි. හොඳයි, අපි තවත් වාක්‍යයකට යමු. ඔවුන් උදේ සිටන් නිවස පේන් කරමින් ඉඳලා තියෙනවා. කොහොමද මේ වාක්‍ය නිර්මාණය කරන්නේ? මම ඔබට කලින් කිව්වා ස්ට්‍රක්චර් එක. ඒ ස්ට්‍රක්චර් එකට අනුවමයි අපි වාක්‍ය නිර්මාණය කරන්නේ. ඔවුන් දේට පසුව අපි ගන්න have been. They have been painting the house since morning. උදේ සිටන් since morning. They have been painting the house since morning. ඔවුන් උදේ සිටන් නිවස පේන් කරමින් ඉඳලා තියෙනවා. අපිට ඒක මෙහෙම කියන්න පුළුවන්. ඔවුන් පැය 2ක සිටන් නිවස පේන් කරමින් ඉඳලා තියෙනවා. කොහොමද ඒක ඉංග්‍රීසියෙන් කියන්නේ? They have been painting the house පැය 2ක සිටන් for 2 hours. For 2 hours පැය 2ක සිටන්. හොඳයි, අන්න ඒ ආකාරයට ඔබ නිවැරදිව වාක්‍ය නිර්මාණය කරන්න මතක තියාගන්න. මම 2008 සිටන් ඉංග්‍රීසි උගන්වමින් ඉඳලා තියෙනවා. මම 2008 සිටන් ඉංග්‍රීසි උගන්වමින් ඉඳලා තියෙනවා. I have been teaching English since 2008. I have been teaching English since 2008. හොඳයි, අපි තවත් උදාහරණ වාක්‍යයකට යමු. ඔවුන් අවුරුදු 5ක සිටන් පාලම අලුත් වැඩියා කරමින් ඉඳලා තියෙනවා. ඔවුන් අවුරුදු 5ක සිටන් පාලම අලුත් වැඩියා කරමින් ඉඳලා තියෙනවා. They have been repairing the bridge for 5 years. They have been repairing the bridge for 5 years. ඔවුන් අවුරුදු 5ක සිටන් පාලම අලුත් වැඩියා කරමින් ඉඳලා තියෙනවා.
අපි තවත් වාක්‍යයකට යමු. කාංචනා 7:30 සිටන් ටීවී බලමින් ඉඳලා තියෙනවා. Kanchana has been watching TV since 7:30. Kanchana has been watching TV since 7:30. ඔන්න ඔය ආකාරයට අපිට වාක්‍ය නිර්මාණය කරන්න පුළුවන්. අවසාන වාක්‍ය වශයෙන් මම මේක ගන්නවා. මම පැය දෙකක සිටන් බස් එකක් එනකම් බලාගෙන ඉඳලා තියෙනවා. මම පැය දෙකක ඉඳලා බස් එකක් එනකම් බලාගෙන ඉන්නේ. කොහොමද මේ වාක්‍ය ඉංග්‍රීසියෙන් කියන්නේ? අපි ගන්නේ present perfect continuous tense එක. I have been waiting for a bus for 2 hours. I have been waiting for a bus for 2 hours. මම පැය දෙකක සිටන් බස් එකක් එනකම් බලාගෙන ඉඳලා ඉන්නේ. බලාගෙන ඉඳලා තියෙනවා. කාලයක් විස්තර කිරීම සඳහා අපි ගන්න tense එක තමයි present perfect continuous tense. හොඳට මතක තියාගන්න ප්‍රායෝගික ඉංග්‍රීසි කතනයේදී නිවැරදිව භාවිත කරන්න කියලා මම ඔබට යෝජනා කරනවා. හොඳයි එහෙනම් අපි තව අලුත් වීඩියෝ එකකින් හමු වෙමු. ගිහින් එන්නම්. Have a nice day. Bye.